අයිබෝන් යාළුවනේ අදත් අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ අපේ channel එක බලලා හොඳයි කියලා හිතෙනවා subscribe කරන්න. අද අරගෙන ආවේ පොඩි සර්කිට් එකක්. උනාට ඔයගොල්ලෝ ගොඩක් අයට මේක ගැන ප්‍රශ්න ගෙනාපු සර්කිට් එකක් තමයි මේක. ගොඩක් අය කියනවා අපි හැදුවට LED වල එක වැඩ කරන්නේ නැහැ. එහෙම නැත්නම් ටෝච් එළියට විතරයි වැඩ කරන්නේ. ඔන්න ඔය වගේ ප්‍රශ්න කීපයක්ම ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් හිතුවා මම හදපු සර්කිට් එක ඔයගොල්ලන්ට පෙන්නන්න. පොඩි සර්කිට් එකක් මේක තියෙන්නේ LDR එකයි 12 volt relay එකයි D400 IN 4001 diode එතකොට CAK variable එක 2.2 resistor දෙකක් තියෙනවා. මේ වෙලාවේ ගෙදර කරන්ට් නැති හින්දා මම 9 volt බැටරි එකකින් තමයි මේකට පවර් එක දුන්නේ. ඔයගොල්ලන්ට මෙතන 230 ලයිට් එකක් වගේ මොකක් හරි කැමති මේක රිලේ එකට ගැලපෙන ඇම්පියර් ගාන තියෙන ඕනම උපකරණ හයි කරගන්න පුළුවන්. මේක ඇත්තටම ප්‍රායෝගිකව පාවිච්චි වෙන එකක්. කීප දෙනෙක් මේක මම හදලා දීලා දැනට පාවිච්චි කරනවා. අවසට ඉබේම ලයිට් පත් වෙන්න දාලා තියෙනවා. ගොඩක් කඩේ කට්ටිය පාවිච්චි කරලා කිව්වා. ඉතින් මම මේක ඩයග්‍රෑම් එක ඔයගොල්ලන්ට පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. මේ දැන් සාමාන්‍යයෙන් තදවුව තියෙන වෙලාවක් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක හොඳට වැඩ කරනවා. ඔයගොල්ලන්ට ඕන නම් මේකේ තීව්‍රතාව මේ ප්‍රීසෙට් එක වෙනස් කරලා හදාගන්න පුළුවන්. මේක වැඩි පෙන්වන්න කියලා දෙයක් සර්කිට් එකේ නෑ. ඔයගොල්ලන්ට තියෙන්නේ ඩයග්‍රෑම් එක බලාගෙන සර්කිට් එක හදලා බලන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් මට කියන්න කමෙන්ට් දාන්න. පුළුවන් උදව්වක් තියෙනවා නම් උපදෙසක් තියෙනවා නම් දෙන්න බලන්න. හරි අදට වීඩියෝ එක මෙතන නවත්තමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.